අපි ආවා අපට එදා ඉඳලම උදව් කරපු මහත්තයෙක් ඔයාගේ. හොඳේතු මහත්තයා. මං හිතන්නේ දැන් අවුරුදු 2004 මුලින්ම අපි උඩ ගාල්ලේ හිටියේ. අපි කොළඹට එනකොට අපිට වාහනයක් තිබුණේ නැහැ. ඒ කාලේ වාහනයක් ගන්න කොම කට්ටි එකතු වුණා. මට මතකයි එදා මෙතුමා මට රුපියල් ලක්ෂයක් දුන්නා. අද ලක්ෂයක් ඒ කාලේ ලක්ෂයක් කියන්නේ අද මං හිතන්නේ ලක්ෂෝටික් විතර. ඉතින් අද අපි එතුමා බලලා යන්න ආවා. බලුවාම අපි ආව මේ අඩි 100 කියන්නේ 127ක් අඩි 150ක් විතර උස්සට ඇවිල්ලා එතුමාගේ ජීවත් වෙන මන්දිරේ. හරිම ලස්සනයි මේ පරිසරය. අර බලන්න අර නිල්ල වැදිච්ච කුඹුරු අක්කර ලක්ෂ ගාණක් කුඹුරු. මේ අපේ රට කොච්චර ලස්සනද ඈ. අපි මුළු ලෝකෙම ඇවිදලා තියෙන මෙච්චර ලස්සන කුඹුරු යායවල් මං කිසිම තැනක දැකලා නැහැ. මෙච්චර විශාල කුඹුරු යායවල් මේ කුඹුරු යාය ඉවරුණාම අර පැත්තෙන් පේන්නේ කඳුහත. කඳුහත කියලා කියන්නේ කතරගම දෙවියන්ට සම්බන්ධ වෙච්ච වැඩසිටි කන්ද, විසෝ කන්ද, කඩවර කන්ද වගේ කඳුහතක් තියෙනවා. ඒ කඳුහතේ අර උඩින්ම පේන්නේ වැඩසිටි කන්ද. මේ පැත්තෙන් පේන්නේ යෝධවැව. අර පේන්නේ තිස්මහාරාමය, යටාල මණික් වෙහෙර. මේ ඔක්කොම කුඹුරු බලන්න අර පේන වැවේ ලස්සන වීරවිල වැව. මේ මුළු ප්‍රදේශයේම අස්වත් කළා. අක්කර මං හිතන්නේ ලක්ෂ ගාණක්. මෙහෙම අපේ රට කොච්චර වාසනාවන්ත. අපට හොඳ පාලකයෙක් හිටියා නම් මේවා හරියට පාලනය කළා, මිනිස්සුන්ට සද්ද කළා, බැනලා මේවා ගොඩ අරගෙන ගොඩනගන්න කෙනෙක් අපිට හම්බ වුණා නම් අපි ලෝකේ ශ්‍රේෂ්ඨම ජාතිය. ඉතින් අපි ප්‍රාර්ථනා කරමු අඩි 150ක් උඩ ඉඳගෙන රටට යහපත් කාලයක් උදා වෙලා විශ්ව ශක්තිය බලයෙන් මේ ලෝකේ සුවපත් වෙලා මේ වගේ ලස්සන නිල්ල වැදිච්ච කුඹුරු හැදිලා අර පොල් ගස් හැදිලා බඩේරි හැදිලා අර දීරවිල වැවේ විශාල වැව දෙකට බෙදලා මැදින් පාරක්. දැන් අපි දානෙවන් දන්න මෙතුම එක්කගෙන ගියා අර හෝටලයට. එතන තියෙන හරිම ලස්සනයි. ඉතින් අපි හරි වාසනාවන්ත ජාතියක්. ඉතින් අපි අපේ මේ දුර්වලතා, අපේ කම්මැලිකම, හොරකම, තක්කඩිකම් අපි නැති කරගෙන නැගී සිටියොත් අපිට මුළු ලෝකෙම යටත් කරන්න පුළුවන් තරම් අන්න හරි එතුමලා අදත් කෙලින් ඉන්නේ අවංකව හොඳින් දා ඉඳන්ම ධර්මිෂ්ඨව ධාර්මිකව වැඩ කරපු නිසා. ඒ නිසා අපි හැමෝගෙන් ඉල්ලනවා ආවොත් වෙලාවක මෙතෙන් එන්න. අපි දාන්නම් මේක විස්තරي හැරිම ලස්සන පරිසරයක්. අපි මුළු ලෝකෙම ඇවිදලා තියෙනවා. මං අද තමයි මෙච්චර ලස්සන කුඹුරු යායක් දැක්කේ. අපි සතුට වෙනවා ඔබතුමා අපි මෙතෙන්ට එක්කන් ආවා. මේක පෙන්න. ඒ වගේම මේක ලක්ෂ සංඛ්‍යාත පිරිසක් මේක බලනවා. ඒ බලන අය බලන්න ඕන අපේ රට ගැන අභිමානයක් ඇති කරගන්න ඕන. තමන්ගේ ජාතිය, ආගම ගැන අභිමානයක් ඇති නොවුනොත් අපි කවදාකවත් දියුණු වෙන්නේ නැහැ. ඒ නිසා අපි ඉල්ලා සිටිනවා මේ සුන්දර දර්ශනේ ඉඩක් ලැබිච්ච වෙලාව කියලා නරඹන්න. බලන්න කුඹුරු. ඇහිච්ච විදිය. අන්තන්නේ අක්කර ලක්ෂ තැනින් පොල් ගස් ලස්සන. ඉතින් මං හිතන්නේ මුතු වැටයක්ම තමයි පාද දෙවතින් විනාශ. ඒක අපි ආයෙ හදලා ආයෙ ගොඩනගලා ආයෙ යහපත් කරලා අපි නැවත අපේ අනාගත පරපුරට මේක බාර දෙන්න. ඉතින් ඔබතුමාට පුණ්‍යානුමෝදනා.